අපිට කේක් නෑ. විජිත කේක් නෑ. ටේස්ට් ඔෆ් හෙවන්ම තමයි. ආයෙ මොනවද ස්පොන්සර් ඔයාලට මේ gift ආවේ? අම්මෝ ගොඩක් ඒ වගේ ආවා. එතකොට iPhone එක කොහෙද? Apple Asia එතකොට තව pots and plants එකෙන්. අයි මේ ගන්න? Zee Event අයබෝවන් ඔන්න කාලයකට පස්සේ ලොක්ඩවුන් එකෙන් පස්සේ එළියට ඇවිල්ලා කරන ඔව් දිගු නිවැරදියකට පස්සේ මාස්ක් එක පොඩ්ඩක් ගලවන්න දිගු ඉතින් ලොක්ඩවුන් එකෙන් පස්සේ කරන පළවෙනි vlog එක ඔයගොල්ලන් දැනටමත් දන්නවා කොහෙද යන්නේ කියලා. ඉතින් රොෂානයිලා ගෙදරට ඇවිල්ලා ඉන්නේ අපි දෙන්නම ඉන්න දහම් ඔක්කොම අස් කරලා තියෙන්නේ මෙතන. ෆොටෝෂූට් එකට තාම ලෑස්ති වෙනවා කට්ටිය. අපි බලමු ආවට පස්සේ. දෙකක් එකට එක හම් වෙච්ච මොහොතක් රිද්මා පිලපිටිය සහ සමීර ගුණසේකර
අරක තියෙනවනේ. රස්නේ. අන්න උදාට පොඩ්ඩක් කවන්නේ. ඒයි. උදාට පොඩ්ඩක්. උදා මේවන්නේ ආන දැන් දීන්නේ. එයාට විචාරලා කේක් දීලානේ. අයියෝ. ඔන්න දැන් බර්ත්ඩේ පාටි එක ඉවරයි. අපි ෆොටෝ ගහලා හො ගහලා කට්ටියම මේ දැන් කේක් කාලා ඉන්නේ. ඊවෙන්ට් එක මල්ලත් ඔන්න දැන් ගියා. අපි දෙන්න විතර ඉතුරු වෙලා ඉන්නේ. අපි දෙන්නත් යන්න කියලා. ඉතින් එහෙනම් මොකද කරන්නේ? subscribe කරන්න, like කරන්න, share කරන්න, report කරන්න, interact කරන්න, email කරන්න පුළුවන් හැමදේම කරන්න. අපි වීඩියෝ අර බෙල් ලකුණ තියෙනවා එහා පැත්තේ අනිවාර්යෙන් ඒක ඔබන්න ඕන. අනිවාර්යෙන් ඒක ඔබන්න. මොනවා කරත් කවන්නේ ඒක ඔබන්න. එතකොට මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න පුළුවන්. එහෙනම් අපි හැමදාම බලන්න පුළුවන්. එහෙනම් අපි ඉක්මනටම හම්බ වෙමු.